මගේ YouTube නාලිකාවට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. මේ සඳහා අවශ්‍ය වෙනවා ලොකු කැරට් ගෙඩියක් හීනෙට ලියලා ස්නෝ පීස් ග්‍රෑම් 100ක් විතර, ස්ප්‍රින් ඔනියන් ගස් 3-4ක් වගේ, බීන් ස්ප්‍රවුට් ග්‍රෑම් 100ක් විතර, ඊට අඩුවක් කමන්නේ. ලුණු ගෙඩියක් හීනෙට ලියලා, බ්‍රොකලි 1 හෙඩ් එකක් මේ විදිහට ස්ටීම් කරලා ගන්නවා නම් හොඳයි. බොයිල් කරලා ගන්නවට වැඩිය මේ වගේ කොළ පාට තියෙන විදිහට බොයිල් කරලා ගන්න, වැඩි තම්බන්න එපා. එතකොට රස යනවා. sweet chili sauce මේ සැන්දක් ගන්නවා. soy sauce කෝප කාලක්, oyster sauce මේ සැන්දක්, oil කැමති oil වර්ගයකින් මේ සැන්දක්, සුදු ලුණු බීක් එකක් හීනියට ලියලා ගන්නවා. ඊට පස්සේ මම මේකට පාවිච්චි කරන්නේ fresh Hokkien Noodles. ඔයගලන්ට වියලි noodles උන තරම් පැකට් එකේ තියෙන විදිහට තම්බලා ගන්න පුළුවන්. දැන් එහෙනම් අපි මේ noodles එක සාදාගමු. දැන් මේ භාජනය හොඳින් රත් වුණාට පස්සේ අපි මේ තෙල් මේ සැන්ද එකතු කරනවා. ඊට පස්සේ ඒකට සුදු ලුණු, ලුණු ගෙඩිය අපි ඉන්නේ කපාගත් ලුණු එකතු කරනවා. දැන් මේක විනාඩි 2ක් විතර කුක් වුණාට පස්සේ තමයි අපි එළවලු දාන්නේ. තෙල් හොඳට රත් වුණාට පස්සේ සුදු ලුණුයි හීනෙට තියාගත් ලුණුයි එකතු කරනවා. එකතු කරලා විනාඩි 2ක් විතර මේක හොඳට ලුණු ටිකක් සොෆ්ට් වෙන්න කුක් කරගන්නවා. දැන් විනාඩි 2ක් විතර අනියන් කුක් වුණා. ඊට පස්සේ අපි කැරට් දානවා. ස්නෝ පීස් කපාගත්ත ස්නෝ පීස් එකතු කරනවා. දැන් මේක විනාඩි 2ක් විතර අපි කුක් කරගන්න ඕනේ. කැරට් ටිකක් දෙනකම්. බීන් ස්ප්‍රවුට්ස් එකතු කරනවා. දැන් මේක මෙහෙම විනාඩි 2ක් විතර කුක් කරගන්න. දැන් මේ එළවලු කුක් වෙන අතර අපේ මේ ෆ්‍රෙෂ් නූඩල්ස් ටික බොයිලින් වෝටර් වලට මෙහෙම දාලා ලිප් ඔෆ් කරලා විනාඩි 3ක් වහලා තියලා ගන්නවා. දැන් කැරට් එළවලු ගානට තැම්බිලා තියෙනවා. මේ වෙලාවේ අපි සෝස් ටික එකතු කරනවා. soy sauce කෝප කාලයි, chili sauce, sweet chili sauce මේ සැහැඳයි, oyster sauce මේ සැහැඳයි. දාලා කලවම් කරලා අපි ලිප ඕෆ් කරගන්නවා. දැන් සෝස් දාලා ලිප ඕෆ් කරලා අපි ස්ටීම් කරගත්ත බ්‍රොකොලි ටික දානවා. ඊට පස්සේ අපි තම්බගත්ත නූඩල්ස් ටික එකතු කරනවා. එකතු කරලා මේක හොඳට කලවම් කරලා ගන්නවා. දැන් ලිප ඕෆ් කරලා තියෙන්නේ. මේ නූඩල්ස් එක හරිම ලේසියෙන් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණකින් ඉතාමත් ඉක්මනින් හදා ගන්න පුළුවන්. මේ විදියට ස්ප්‍රින් ඔනියන් වලින් සරසගෙන අපිට කෑමට ගන්න පුළුවන්. උණුවෙන්ම කෑමට ගන්න. හරි. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙන තුරු එහෙනම් ආයිබෝවන්. පරිස්සමෙන් ඉන්න.